ආයුබෝවන් දරුවනේ. පසුගිය වීඩියෝ මාලාවට අදාළව අපි අද ප්‍රශ්න වලට පිළිතුරු සැපයීමක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. 10 වසරේ අපි කතා කරපු පළවෙනි පාඩම මූලාශ්‍ර ආශ්‍රිතව අදාළ කෙටි ප්‍රශ්න 50ක් මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දරුවනේ වෙනද වගේම ආදරෙන් මතක් කරන්න කැමතියි සිප් සයුර අපේ YouTube channel එක ඔබ subscribe කරන්න, like කරන්න, share කරන්න. මේ වීඩියෝ එකේ ප්‍රශ්න වලට ඔබට පුළුවන් ඔබ දන්නා නිවැරදි පිළිතුරු සපයලා ඊට පස්සේ ඔබට පුළුවන් ඔබ නිවැරදිව ප්‍රශ්න වලට කීයකට පිළිතුරු දැනගෙන සිටියාද කියන එක ගණන් කරගන්න. ප්‍රශ්න 50න් නිවැරදි පිළිතුරු කීයක් ඔබ දන්නවද? ඒකට එක ප්‍රශ්නයකට ලකුණු 2 බැගින් ප්‍රශ්න 50ට ලකුණු 100යි. එතකොට ලකුණු 100න් ඔබ ලබාගත් ලකුණු සංඛ්‍යාව ඔබට පුළුවන් වීඩියෝ එකේ පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. හරි. එහෙනම් ඉදිරි ස්ලයිඩ්ස් වලදී ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා. ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. මූලාශ්‍රය යනු කුමක්ද? පළවෙනි ප්‍රශ්නේ මූලාශ්‍රය යනු කුමක්ද? පිළිතුර ඉතිහාසය ඉගෙන ගැනීමට භාවිතා කළ හැකි සියලුම දේ මූලාශ්‍ර විදිහට හඳුන්වනවා. දෙක ප්‍රශ්නය මූලාශ්‍ර බෙදෙන ප්‍රධාන කොටස් දෙක මොනවාද? සාහිත්‍ය මූලාශ්‍ර සහ පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර. සාහිත්‍ය මූලාශ්‍ර හඳුන්වන්න. අතීත ප්‍රජාව විසින් විවිධ කාලවකවානු වලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන. සාහිත්‍ය මූලාශ්‍ර බෙදෙන ප්‍රධාන කොටස් දෙක මොනවාද? දේශීය සාහිත්‍ය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර වශයෙන්. ශ්‍රී ලංකාවේ පැරණිතම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය කුමක්ද? පිළිතුර දීපවංශය. දීපවංශයේ රචනා වූ සියවස කුමක්ද? ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී තමයි දීපවංශයේ රචනා වෙන්නේ. දීපවංශයේ දක්නට ඇති දුර්වලතා මොනවාද? ඓතිහාසික පුවත් ඉතා කෙටියෙන් දක්වා තිබීම, පුනරුක්ති දෝෂ දක්නට ලැබීම තමයි දීපවංශයේ දැකිය හැකි දුර්වලතා. මහා වංශයේ මුල් කොටස රචනා කළේ කවුද? අනුරාධපුර දික්සඳ සෙනවියා පිරිවෙනේ විසූ මහානාම නම් භික්ෂුව විසින් තමයි මහා වංශයේ පළමු කොටස රචනා කළේ. ඒ රචනා කළ සියවස කුමක්ද? ක්‍රිස්තු වර්ෂ 5 වන හෝ 6 වන සියවසේ. මහා වංශය හා දීප වංශය අතර සමානතා දක්නට ලැබෙන්නේ කුමන පොත්වල ආභාසය ලැබීම නිසාද? සිංහල අට කතා, උත්තර විහාර අට කතා, විනය අට කතා වැනි මූලාශ්‍රවල ආභාෂය මහා වංශය සහ දීප වංශය කියන කෘතීන් දෙකටම ලැබීම නිසා මහා වංශය සහ දීප වංශය අතර සමානතා දක්නට ලැබෙනවා කියලා අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. මහා වංශයට අර්ථ විවරණය කර ලියූ මහා වංශ ටීකාවේ නම කුමක්ද? වංශත්තප්පකාසිනිය. එය රචනා කොට ඇත්තේ කුමන භාෂාවෙන්ද? පාලි භාෂාවෙන් තමයි දරුවනේ වංශත්තප්පකාසිනිය රචනා වුනේ. එය ලියවුනේ මහා වංශයේ මුල් කොටස ලියවි කොපමණ කලකට පසුවද? සත වර්ෂ 4කට පමණ පසුව. රජරට ශිෂ්ටාචාරයේදී රචිත ධර්ම ග්‍රන්ථ මොනවාද? බෝධි වංශය, තූප වංශය, ධාතු වංශය, පූජාවලිය, සද්ධර්මාලංකාරය. කෝට්ටේ යුගයේදී රචිත සංදේශ කාව්‍ය මොනවාද? මයුර සංදේශය, තිසර සංදේශය, සැලලිහිණි සංදේශය.
කෝට්ටේ යුගයේදී රචිත ප්‍රශස්ති කාව්‍ය කුමක්ද? පැරකුම්බා සිරිත. කෝට්ටේ යුගයේදී රචිත හටන් කාව්‍ය මොනවාද? සීතාවක හටන, කොන්ස්තන්තීනු හටන, ඉංග්‍රීසි හටන. නිකාය සංග්‍රහය ලියවී ඇත්තේ මොනවාද? ශාසනික තොරතුරු. රාජාවලියේ සඳහන් වන්නේ කුමන තොරතුරුද? දේශපාලනික තොරතුරු. සාහිත්‍ය මූලාශ්‍ර භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු මොනවාද? මූලාශ්‍රය රචනා වූ කාලය, මූලාශ්‍රයේ කතුවරයා, කතුවරයාගේ අරමුණ, මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය. ලංකාව ගැන සඳහන් දකුණු ඉන්දීය ග්‍රන්ථ මොනවාද? සීලප්පදිකාරම්, පදිරුපත්තු, මණිමේකලේ. මෙරටට පැමිණ ලංකාව ගැන ලියූ චීන භික්ෂුව කවුද? පාහියන් හිමි. මෙරටට පැමිණ ලංකාව ගැන ලියූ අරාබි ජාතිකයා කවුද? ඉබන් බතූතා. මෙරටට පැමිණ ලංකාව ගැන ලියූ රිබයිරෝ කුමන ජාතිකයෙක්ද? ඔහු පෘතුගීසි ජාතිකයෙක්. මෙරටට පැමිණ ලංකාව ගැන ලියූ ඕලන්ද ජාතිකයා කවුද? ඔහු පිලිප්ස් බැල්දියස්. එදා හෙළදිව කෘතිය ලියූ ඉංග්‍රීසි ජාතිකයා කවුද? රොබර්ට් නොක්ස්. කතුවරයා මෙරටට නොපැමිණ ලංකාව ගැන තොරතුරු සඳහන් වන ග්‍රීක මූලාශ්‍ර මොනවාද? ඇරිස්ටෝටල්ගේ ඩිමෙන්ඩෝ, මෙගස්තීනිස්ගේ ඉන්ඩිකා, ඔනෙසික්‍රිස්ගේ වාර්තා. කතුවරයා මෙරටට නොපැමිණ ලංකාව ගැන තොරතුරු සඳහන් වන රෝම මූලාශ්‍ර මොනවාද? ප්ලීනිගේ නැචුරාලියස් හිස්ටෝරියා, ටොලමිගේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය. මෙරටට නොපැමිණ ලංකාව ගැන සඳහන් කළ චීන භික්ෂුව කවුද? හියුන් සියන් භික්ෂුව. මෙරටට නොපැමිණ ලංකාව ගැන ලියූ පෘතුගීසි ජාතික පියතුමා කවුද? ෆර්නාන්ඩෝ ඩි කොයිරෝස් පියතුමා. සාහිත්‍ය මූලාශ්‍රවල ප්‍රයෝජන මොනවාද? ඓතිහාසික කාලානුපිළිවෙල සකස් කර ගැනීම, එක් මූලාශ්‍රයකින් ලැබෙන තොරතුරු තවත් එකකින් සනාථ වීම, රටක විදේශ සම්බන්ධතා අධ්‍යයනය කිරීම. පුරාවිද්‍යාත්මක මූලාශ්‍රය යනු මොනවාද? පුරාවිද්‍යාත්මක කැණීම් හා පර්යේෂණ මගින් සොයා ගැනෙන පුරාවස්තු, ස්මාරක, කාසි, ශිලාලිපි හා විවිධ නටබුන්ය. අභිලේඛන යනු මොනවාද? ගල්, බිත්ති, මැටිපුවරු, තහඩු, දැව හා භාජන ආදියේ ලියා ඇති පැරණි ලේඛන. ශිලාමය අභිලේඛනයකට උදාහරණයක් සපයන්න. නිශ්ශංකමල්ල රජුගේ ගල්පොත සෙල්ලිපිය. බිත්ති මත ලියූ අභිලේඛනයකට උදාහරණයක් සපයන්න. සීගිරිගී. තඹ තහඩු මත ලියූ අභිලේඛනයකට උදාහරණයක් සපයන්න. පළමුවන විජයබාහු රජුගේ පනාකඩුව තඹ සන්නස. රන් තහඩුවක ලියූ අභිලේඛනයකට උදාහරණයක් සපයන්න. වල්ලිපුරම් රන්පත. දැව මත ලියූ අභිලේඛනයකට උදාහරණයක් සපයන්න. ඇම්බැක දේවාලයේ ලී කණුවල ලියූ ලේඛන.
මෙරට පැරණි ශිලාලේඛන මොනවාද? බ්‍රාහ්මීය ලිපි. ඒවායේ වාර්තා කර තැබුවේ මොනවාද? භික්ෂූන්ට ලෙන් පිදීම වැනි දෑ පිළිබඳව. ලෙන් ලිපි anu මොනවාද? ගන් ලෙන්වල කටාරම අසල ලියූ ලිපි. ගිරි ලිපි anu මොනවාද? ගල් තලාවක හෝ ගල් කුළු මත ලියූ ලිපි. ටැම් ලිපි anu මොනවාද? සකස් කරගත් ගල් කුළුණු මත ලියූ ලිපි. පුවරු ලිපි anu මොනවාද? සකස් කරගත් ගල් කුළුණු මත ලියූ ලිපි. ආසන ලිපි anu මොනවාද? මල් ආසන මෙන් තැබූ ගල් පුවරු මත ලියූ ලිපි. දෙවන සියවසෙන් පසුව සෙල්ලිපිවල සඳහන් වූයේ මොනවාද? විහාරාරාමවලට ගම්බිම් පිදීම පිළිබඳව, රජයේ නීති මහජනයාට දැනුම් දීම, බදු අය කිරීම පිළිබඳව, වෙළඳාම පිළිබඳව. මෙරටින් හමුවන පැරණිතම කාසි වර්ගය කුමක්ද? කහපන කාසිය. කහපන කාසිය හඳුන්වන වෙනත් නම් මොනවාද? පුරාණ හෝ දරණ. පොළොන්නරු යුගයේදී භාවිතා කරන ලද විශේෂිත කාසි වර්ගය කුමක්ද? තඹ මස්ස. ඉතිහාසයේ ඉගෙනීමෙන් අත්වන ප්‍රයෝජන මොනවාද? තමා ජීවත් වන සමාජය හා ලෝකය පිළිබඳව යථාබෝධය, අතීත අත්දැකීම් මගින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතය ගොඩනැගීම, රටේ ජාතික අනන්‍යතාවය ගොඩනැගීම, අන්‍ය සංස්කෘතීන්ට ගරු කිරීමට හුරු වීම, විවිධ මත ඉවසීමට හුරු වීම. හොඳයි දරුවනේ, මේ විදිහට අවසන් වෙනවා ඉතිහාසයේ 10 වසර පළවෙනි පාඩමට අදාළව ඉදිරිපත් කළ පළමු වන වීඩියෝ එක ඇසුරෙන් අපි සකස් කරන ලද කෙටි ප්‍රශ්න 50. ඔබට පුළුවන් ලබා දුන්නු කෙටි කාලය ඇතුළත ඔබ නිවැරදි පිළිතුරු කීයක් ඔබ දැන සිටියාද කියන එක පිළිබඳව ඔබේ ලකුණු ගණන ඔබටම අවංකව ඔබට පුළුවන් කමෙන්ට් කරන්න. ලකුණු එක ප්‍රශ්නයකට ලකුණු 2 බැගින් ලකුණු 100ක් ඔබට රැස් කරගත හැකියි. කීයක් ඔබ ලබා ගත්තාද කියලා ඔබට පුළුවන් පළවෙනියෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ආදරෙන් මතක් කරනවා නැවතත් SAYURA YouTube channel එකත් එක්ක ඔබ එකතු වෙන්න. හැකිතාක් මේ වීඩියෝ ෂෙයා කරන්න, ලයික් කරන්න, හොඳින් පාඩම් කරන්න කියලා ඉල්ලමි. ආයුබෝවන් කියලා.